බොහෝම ඉස්සර ස්පාඤ්ඤේ ඈත ගම්මානයක හුඟාක්ම අහිංසක ගැමියෝ ගොවිතැන් කරමින් සහයෝගයෙන් ජීවත් වුණා. නගරෙට ගෙනියන්න තව බඩු තියෙනවා. ගිහින් එන්නම්. හොඳයි මාමේ. හොඳයි. ගිහින් එන්න. අපේ ජොන්නිටෝ දැක්කේ නැද්ද මේ පැත්තේ? මං උදේ ඉඳන් හොයන්නේ. නෑ අත්තම්මේ, මාත් උදේ ඉඳන් දැක්කේ නෑ එයාව. ආනම් පොතක් අතෙන් අල්ලන්නේ නැතුව ගම පුරා රවුම් ගගා ඉන්නවා. අද නම් තාත්තට කියලා අපෝ වඳින්න ගිය දේවාලේ කඩන් වැටුණා. පොඩ්ඩ වැරදුනාම හිනා වෙන්න බලාගෙන ඉන්නේ. කවුරුවත් දන්නේ නෑ කොහෙ ගියාද කියලා. මොකද මේ ඇඟේ නලියන්නේ? ආත්තම්මා ගෙදර ගෙනියන්න නැත්තම් වෙන. තවත් කවුරු හරි හිනා වෙනවා. ලේසුව. සාවත් වැඩි වෙලා ගම පුරා ඇවිදලා.